අම්මා සඳකි මම ඒ ලොව හිරුවේ රිදී. අම්මා අපේ ලෝකේ සඳ වෙනකොට තාත්තා මුළු ලෝකෙම එළිය කරපු හිරු බවට පත් වුණා. පියසෙනෙහසට කව් ගීලිය වුණා මදි. අම්මා වරුන් පමණද මතු බුදු වන්නේ. පුදුමයි පුතුනි කිම මගේ ලේ කිරි නොවුනේ. තාත්තගේ සෙනෙහස පිළිබඳව අපි සමහර ගීතවලදී ඒ විදිහට අහලා තියෙනවා. තාත්තගේ සෙනෙහසට මේ ලෝකේ මහා ගොඩක් කවි ගීත ලියන්න බැරි වුණා. අම්මා වගේ දස මසක් කුසේ තියාගෙන දරුවෝ මේ ලෝකෙට බිහි කරන්න බුදු තාත්තලට බැරි වුණා. රතු පාට ලේ සුදු පාට කිරි කරලා දරුවන්ට පොවන්න බුදු තාත්තලට බැරි වුණා. කුසේ තියාගෙන බිහි කරන්න බැරි වුණාට රතු පාට ලේ සුදු පාට කිරි කරලා දරුවන්ට පොවන්න බැරි වුණාට අම්මගේ ආදරේ ළඟ තාත්තගේ ආදරේ දෙවෙනි වුණේ නෑ. අම්මගේ ආදරේ ළඟ තාත්තගේ ආදරේ පරාද වුණේ නෑ. ඒ නිසයි බුද්ධෝ විය පිතා තාත්තත් සමාන කළා බුදු කෙනෙකුට. අවුරුදු 100ක් තාත්තා කර මත තියාගෙන හැම දෙයකින්ම අඩුවක් නොකර සලකන්න කිව්වා. හැබැයි තාත්තගෙන් වැටිච්ච දහඩිය කඳුළු වල ණය ගෙවන්න කවදාකවත් පුළුවන් කමක් නෑ කිව්වා. වාසියක් නොලබා ලාභයක් නොබලා අපි වෙනුවෙන් මුළු ජීවිතේම දන් දුන්න නම් ඒ තාත්තා විතරයි. අම්මා එක්ක අපි මේ ලෝකේ තනි කරන් නැතිව, අම්මා එක්ක අපි මේ ලෝකේ අතරමං කරලා අසරණ කරන් නැතිව අපේ ජීවිතේ හැඩ කළා නම් ඒ අහිංසක තාත්තා විතරයි. සිනාසෙන්න පාර තැනූ දුක උසුලාගෙන දරා ගණ්ඩ කියා දීපු අප්පච්චි පණ. නැති බැරිකම් ප්‍රශ්න ගැටලු අගහිඟකම් මේ හැම දෙයක්ම තනියම තාත්තා දරාගත්තා. හාල් කිලෝ එක රුපියල් 1000ක් වුණත් තාත්තා දරුවෝ බඩගින්නේ තියන්නේ නෑ. කහට කෝප්පෙන් බඩ පුරවගෙන දරුවන්ගේ ලෝකෙ ලස්සන කළ එකම පිරිමියා තාත්තා. ඒ නිසා තාත්තා ගැන මේ ලෝකෙ මහ ගොඩක් කවි ගීත නොලිව්වට අම්මා වගේ කුසේ තියාගෙන දරුවෝ මේ ලෝකෙට බිහි නොකලට, රතු ලේ සුදු කිරි කරලා දරුවන්ට නොපෙව්වට අම්මගේ ආදරේ ළඟ තාත්තගේ ආදරේ පරාද වුණේ නෑ. අම්මගේ ආදරේ ළඟ තාත්තගේ ආදරේ දෙවෙනි වුණේ නෑ. බුදුන්ට සමාන කළ පින්වන්තම පදවිය පිය පදවිය. ඒ නිසා කුසට නොකා බඩගින්නේ ඉඳගෙන අපේ බඩ පුරවපු, නෙතට නිදි නැතිව නිදි වරාගෙන අපි වෙනුවෙන්ම ජීවිතේ කැප කරපු, මුළු ජීවිතේම දරුවෝ වෙනුවෙන් දන් දීලා වයසට ගියපු මේ ලෝකේ හැම බුදු තාත්තා කෙනෙකුටම නිදුක් බව නිරෝගී බව චිර ජීවනය උදා වේවා. සුජීවත්ව ඉන්න පින්වන්ත තාත්තා ඇතුළු හැම තාත්තා කෙනෙකුටම ඔබේ තාත්තට මගේ තාත්තට මේ උතුම් ගෞතම සාසනය තුල නිවන් දකින්ට මෙපින් හේතු වාසනා වේවා කියලා ගාථාව කියලා වඳින්න දස උද්දිකාරෝ ආලිංගිත්වා..